ඉතින් මම හිතනවා ඔයාලා හැමෝම මගේ වීඩියෝස් රස විඳිනවා කියලා. ඒ නිසා මගේ පේජ් එකටයි YouTube channel එකටයි ෆලෝ කරන්න, subscribe කරන්න, like කරන්න, කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. හැමෝටම ස්තුතියි. ඉතින් මගේ යාළුවනේ අපි පොල් රොටි හදමු. මුලින්ම අපි ගාගත් පොල් ටිකක් බඳුනකට දාමු. ඊළඟට අපි පොල් තිබ්බ භාජනයටම පිටි ටික එකතු කරමු. අගට අපි පොල් සහ පිටි මිශ්‍රණයට ලුණු එකතු කරලා ඒ හැම දේම එකට මිශ්‍ර කරමු. ඊළඟට අපි මිශ්‍රණයට වතුර එකතු කරමු. ඉතින් දැන් අපි මිශ්‍රණය හරියට මිශ්‍ර කරමු. ඉතින් දැන් අපි පිටි ගුලිය වෙන වෙනම බෝලවලට බෙදමු. ඊළඟට අපි ඒ බෝලවලින් රොටි හදමු. ඊළඟට අපි මේවා පෑන් එකේ පුච්චමු. දැන් අපේ පොල් රොටි ලෑස්ති. වාව්, මේක සුවඳයි, රසවත් වගේ. ඉතින් ඔයාලා හැමෝම මගේ වීඩියෝස් රස විඳා කියලා හිතනවා. ඒ වගේම මගේ වීඩියෝස් බලපු හැමෝටම ස්තුතියි. ඉතින් අපි ඉක්මනටම ආයෙත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. හැමෝටම ආදරෙයි. බයි.